Hi guys, අද සිංහ TV road show එකෙන් මම ආවේ සීදුවේ තියෙන ස්පෙෂල් රෙස්ටොරන්ට් එකකට. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා අද මම ඇවිල්ලා ඉන්නේ සීදුවේ කැෆේ රොබට් එකට. කැෆේ රොබට් එකට ඇවිල්ලා ඉස්සෙල්ලාම මම try කරේ ස්ට්‍රෝබෙරි මින්ට් මොහිටෝ එකක්. ඒක නම් වාරම රසයි. ඊට පස්සේ මම try කරේ රසම රස චීස් බේරෙන කැෆේ ස්පෙෂල් චීස් කොත්තුවක්. තව මම මික්ස් චොප්ස් රයිස් එකක්, ක්‍රිස්පි චිකන් බර්ගර් එකක් වගේම බැටර්ඩ් ප්‍රෝන්ස් විත් සෝස් එකකුත් try කරා. ඉතින් කෑම නම් මාරම රසයි. ලකුණු 10න් 10ම දෙන්න පුළුවන්. ඒ වගේම ස්පෙෂලි මතක් කරන්න ඕන මෙතන කිචන් එකත් මාර පිරිසිදුයි, මාර පිළිවෙලයි. හරිම රසට කෑම හදනවා වගේම ඔයාලට බය නැතුව ඇවිල්ලා මෙතනින් කෑම ටිකක් කන්න පුළුවන්. අනිවාර්යෙන් කැෆේ රොබට් එකට එක්කෙනෙක් ආවොත් තව පාරක් එනවා ෂුවර්. ඒ වගේම මේ කැෆේ එකට එන ඔයාලට ඔයාගේ බර්ත්ඩේ ෆන්ක්ෂන් එක, ඇනිවර්සරි ෆන්ක්ෂන් එක, එහෙම නැත්නම් බ්‍රයිඩ් ටු බි එකක් වුණත් ලස්සනට ඇරේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂම දේ තමා ඒ ෆන්ක්ෂන් වලට ඕන කරන විදිහේ ලස්සනම ලස්සන රොබෝලත් මෙතන ඉන්නවා. මෙතන ඉන්න රොබෝලාගේ විශේෂත්වය තමා මේ රොබෝලා ඔක්කොම මැනුෆැක්චර් කරලා තියෙන්නේ ලංකාවෙමයි. මේ රොබෝලාට පුළුවන් අපිට ඕන කරන ඩිෂස් අපි ළඟටම ගෙනල්ලා දෙන්න. ඒ වගේම මතක් කරන්න ඕන මෙතන ඉන්න ස්ටාෆ් එක මාරම ෆ්‍රෙන්ඩ්ලි. ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෆැමිලි එකේ අයත් එක්ක යාළුවොත් එක්ක ඇවිල්ලා රසම රස කෑම ටිකක් කාලා මේ ඉන්න රොබෝලත් එක්කත් ෆොටෝ එකක් ගහලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම රෙස්ටොරන්ට් එකට එන්න කම්මැලි හිතුනොත් ඔයාට පුළුවන් කැෆේ රොබට් එකට ඕඩර් එකක් දාලා ඒ කෑම ටික ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. මෙතෙන්ට එන ඔයාට බර්ගර්, සැලඩ්ස් වර්ග, සබ්මැරින්, සැන්ඩ්විචස්, ෆ්‍රයිඩ් රයිස්, ඒ වගේම fried noodles, spicy noodles, Mongolian rice වගේ කෑම ගොඩාක් රස බලන්න පුළුවන්.